ආයුබෝවන් ඔයාලට අද අපේ රෙසිපි එක ජෙලි ස්ලයිස් කේක්. ඒ කියන්නේ හරිම රසවත් ලස්සන අතුරුපසක්. මේකේ එකිනෙකට වෙනස් රස තියෙන ලේයර්ස් තුනක් තියෙනවා. එකක් බිස්කට් ලේයර් එකක්, කිරි ලේයර් එකක්, ජෙලි ලේයර් එකක්. ඉතින් මේක හදන්න ඕන කරන දේවල් ටික මම ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ ලිස්ට් එක දාලා තියෙනවා. අපි දැන් බලමු කොහොමද හදන්නේ කියලා. මෙතන මම අරගෙන තියෙන අඟල් 8 බේකින් ට්‍රේ එක. දැන් මේ විදිහට හොඳට මුලින්ම බටර් ටිකක් තවර ගන්න. මුලින්ම අපි බිස්කට් ලේයර් එක හදමු. ඒකට අපිට ඕන කරනවා චොක්ලට් බිස්කට් ග්‍රෑම් 200ක්, දිය කරගත්ත බටර් ග්‍රෑම් 50ක්. දැන් අපි බිස්කට් ටික හොඳට ග්‍රයින්ඩ් කරගන්න ඕන. ඊළඟට අපි බටර් ටික එකට එකතු කරලා හොඳට කවලම් කරගන්න. දැන් මේ ටික බේකින් ට්‍රේ එකට දාලා මේ විදිහට හොඳට තද කරගන්න. ඕන දැන් අපේ පළවෙනි ලේයර් එක ලෑස්ති. මේක දැන් ඔයාලා ෆ්‍රිජ් එකට දාලා විනාඩි 15ක් 20ක් හොඳට සෙට් කරගන්න. ඒ අතරදී අපි කිරි ලේයර් එක හදමු. ඒකට අපිට ඕන වෙනවා ටින් කිරි ග්‍රෑම් 500ක්. මේ ටින් කිරි ටික මම ගෙදරදිම හදාගත්ත ඒවා. වැනිලා තේ හැන්දක්. ලුණු තේ හැඳි 8න් එකක්. ජෙලටින් මේස හැඳි 1/4ක්. දැන් ඔයාලට පේනවනේ මේ මිශ්‍රණය ගොඩාක් ඝනයි. ඉතින් ඒක නිසා අපි වතුර මේස හැඳි 4ක් එකතු කරගනිමු. දැන් මේක ලිපේ තියලා හොඳට හැඳි ගන්න ඕන. අඩිය අල්ලන්න දෙන්නේ නැතිව දිගටම හැඳි ගාලා චුට්ටක් උකු කරගන්න. අපිට මේකේ ජෙලටින් ටික දිය වෙන්න විතරයි ඕන. ගොඩාක්ම උකු මිශ්‍රණයක් ආවොත් අපේ පුඩින් එක හරියට එන්නේ නැහැ. ඉතින් ඒක නිසා ජෙලටින් ටික දිය වෙන තුරු විතරක් ලිපේ තියන්න. දැන් අපේ බිස්කට් ලේයර් එක හොඳට ඝන වෙලා තියෙනවා. අපේ කිරි ලේයර් එක මේකට උඩින් දාන්න කලින් කිරි ලේයර් එක හොඳට නිවෙන්න ඕනේ. ඉතින් ඒක නිසා නිවුනට පස්සේ මේ විදිහට දාන්න. දැන් ආයෙත් ෆ්‍රිජ් එකේ තියලා හොඳට සෙට් කරගන්න. අපි දැන් ජෙලි ලේයර් එක හදමු. ඒකට මම මෙතන අරගෙන තියෙනවා තද උණු වතුර මිලිලීටර් 300ක්. ඒකටම ජෙලි ග්‍රෑම් 100කුයි ජෙලටින් මේස හැඳි භාගයකුයි එකතු කරලා හොඳට කවලම් කරගන්න. ජෙලි ටික හොඳටම දිය වුණාට පස්සේ අපි මේක හොඳටම නිවෙන්න තියන්න ඕන. දැන් ඔන්න අපේ කිරි ලේයර් එක හොඳට සෙට් වෙලා තියෙනවා. අපි දැන් මේකට උඩින් ජෙලි ලේයර් එක දාලා ආයෙත් ෆ්‍රිජ් එකට දාලා සෙට් කරගන්න ඕනේ. දැන් අපේ පුඩින් එක හොඳටම සෙට් වෙලා තියෙන්නේ. අපිට පුළුවන් මෙන්න මේ වගේ කෑලි කපා ගන්න. ඔයාලා මේක අඟල් 8ට ප්‍රමාණයේ ට්‍රේ එකක හැදුවා නම් එතකොට කෑලි 12ක් විතර කපා ගන්න පුළුවන්. මේ ජෙලි පුඩින් එකේ හොඳට ගැලපෙන පාට තුනක් තියෙනවා.
ඉතින් ඒක නිසා හරිම ලස්සනයි. ඒ වගේම තමයි මේකේ තියෙන වෙනස්ම රසයක්. අපි මේකට බිස්කට් ලේයර් එකක් දාලා තියෙනවා, කිරි ලේයර් එකක් දාලා තියෙනවා, චෙරි ලේයර් එකක් දාලා තියෙනවා. ඉතින් ඒක නිසා එකිනෙකට වෙනස් රසවල් 3ක් එකතුණු වතුරපසක් තමයි මේක. ඉතින් ඔයාලත් හදලා බලන්න. විශේෂ අවස්ථාවලට මේක ගොඩක්ම ගැලපෙනවා. ඉතින් මේ වීඩියෝ එක ගැන ඔයාලට ගැටළු යෝජනා තියෙනවා නම් කමෙන්ට් එකක් දාන්න. අපි ආයෙත් මේ වගේම රසබර වීඩියෝ එකකින් හමු වෙමු. එතකන් ඔයාලට සුබ දවසක්. ස්තුතියි.